ආයුබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වැඩ්ඩා YouTube නාලිකාවට. අද වීඩියෝ එකෙන් නම් එච්චර අලුත් දෙයක් නෙමෙයි අරන් ආවේ. ඔයගොල්ලෝ දන්නත් ඇති මේ ක්‍රමය. හැබැයි දන්නේ නැති අයත් ගොඩක් ඇති. ඒගොල්ලෝ වෙනුවෙන් තමයි අද වීඩියෝ එක මම අරන් ආවේ. අද අපි බලමු මේ වගේ පරණ CFL සර්කිට් එකකින් කොහොමද ටියුබ් ලයිට් එකක් පත්තු කරගන්නේ කියලා. මම මුලින්ම CFL බලුප් එකක් මේ විදියට ගලව ගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ඇතුලේ තියෙන බලුප් එකෙන්, ඒ කියන්නේ ෆිලමන්ට් එකෙන් කම්බි දෙක ගානේ ඇවිල්ලා අපේ සර්කිට් එකට සම්බන්ධ වෙලා තියෙනවා. අපි මුලින්ම කරන්න ඕන මේ බලුප් එක ගලවලා අයින් කරගන්න ඕන. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සර්කිට් එක වෝට් 18 සර්කිට් එක. මේ සර්කිට් එක අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ටියුබ් ලයිට් එකකට සම්බන්ධ කරගන්න පුළුවන්. මුලින්ම අපි කරන්න ඕන සර්කිට් එකේ තියෙන පින් හතරට මේ විදියට වයර් කෑලි හතරක් සම්බන්ධ කරගන්න එක. මම මේ විදියට අඩියක් විතර දිග තියෙන වයර් කෑලි හතරක් සම්බන්ධ කරගත්ත අපේ සර්කිට් එකේ පින් හතරට. මේ තියෙන්නේ මං ගත්ත ටියුබ් ලයිට් එක. ඔයගොල්ලන්ට පේන ඇති මේකේ සඳහන් කරලා තියෙනවා වෝට් 18 කියලා. ඒ කියන්නේ අපේ සර්කිට් එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේක පත්තු කරන්න පුළුවන්. අපි දැන් බලමු මේකට වයර් ටික සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේන ඇති CFL සර්කිට් එකේ පින් දෙක ගානේ තමයි වෙන වෙනම පින් හතර තියෙන්නේ. ඒකෙන් එක පැත්තේ පින් දෙකකට පාස්සපු වයර් කෑලි දෙක අපිට පුළුවන් මේ විදියට ටියුබ් ලයිට් එකේ එක පැත්තකට පාස්ස ගන්න. ඊට පස්සේ අපි CFL සර්කිට් එකේ ඉතුරු පින් දෙකට පාස්සපු වයර් කෑලි දෙකත් ටියුබ් ලයිට් එකේ අනිත් පින් දෙකට මේ විදියට පාස්ස ගන්න ඕනේ. මේ වගේ පාස්ස ගන්න බෞද්ධ එකක් නැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් ඇම්පියර් 15 වගේ කනෙක්ටර් බාර් කෑල්ලක් අරගෙන මේ පින් දෙකට මේ වයර් දෙක සම්බන්ධ කරගන්න හරිම ලේසියෙන්ම. අපිට පුළුවන් මේ විදියට ඉන්සුලේෂන් ටේප් එකකින් ටියුබ් ලයිට් එකේ පින් හතර මේ විදියට ආවරණය කරගන්න. හරි අපිට ඔන්න ඔච්චරයි කරගන්න තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේ සර්කිට් එක හෝල්ඩර් එකකට සම්බන්ධ කරලා මේක වැඩ කරනවාද කියලා බලන්න. අපරාධෙන මේ වගේ CFL බලුප් එකක් පිච්චුනහම විසි කරන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 150ක් වගේ දීලා අඩි දෙකයි ටියුබ් ලයිට් එකක් කඩෙන් මිලදීගෙන මේ සර්කිට් එක සම්බන්ධ කරලා තව කාලයක් වැඩ කරගන්න. ඉතින් මේක ගැන දන්නේ නැති ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න.